රට පුරාම අඩු වැඩි වශයෙන් කාලගුණය පිළිබඳ අයහපත් තත්ත්වයක් තියෙද්දී මේ මොහොතේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනාව CFPS Law School වෙනුවෙන් අපි තාම ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නට කැමතියි. CFPS Law School අද අපි ඔබ හමුවට ඇවිල්ලා ඉන්නේ පැයක විතර වගේ කාලයක් CFPS ආයතනය ගැන නීතිඥ වෘත්තිය සම්බන්ධයෙන් ඔබ නීතිඥවරයෙක් හෝ වරියක් වුණාම ඔබට තිබෙන වෘත්තීයමය අවස්ථා මොනවද කියන එක ගැන ඒ වගේම ශ්‍රී ලංකා නීති විද්‍යාලය විසින් පවත්වනු ලබන නීති ප්‍රවේශ විභාගය කුමන ආකාරයකද උදාහරණ වෙන්නේ කියන එක ගැන ඔබත් සමග කෙටි පිළිසඳරක යෙදෙන්න. ඒ කාරණය සඳහා මාත් එක්ක මේ අවස්ථාවේ එකතු වෙලා ඉන්නවා CFPS Law School එකේ ආචාර්ය මණ්ඩලයේ දෙනාම පහේ මේ අවස්ථාවේ මාත් සමග එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ පැයක විතර කාලය ඇතුළත අපි සියලු දෙනාම එක්ක මේ ගැන පොඩි සුහද සාකච්ඡාවක් කරන්නටයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඊට ඉස්සෙල්ලා ටිකක් අයහපත් කාලගුණයකුත් තිබෙන නිසා මම කැමති පොඩ්ඩක් දැනගන්න ඔබට අපේ කටහඬ හොඳින් ඇහෙනවද කියලා. කවුරු හරි එක්කෙනෙක් දෙන්නෙක් අපිට එකතු වෙලා ඉන්න ප්‍රතිචාර දැක්වුවොත් අපිට ඊටාම පහසු වෙයි ඒක තේරුම් ගන්න. ඔබේ ඇහෙනවා. බොහොම ස්තුතියි බොහොම ස්තුතියි. ඒ විදිහටම අපේ රූපයත් පෙනෙනවා ඇතයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි ඊටාම කරුණාවෙන් ඉල්ලා සිටින්නට කැමතියි. ඔබේ මයික් එක මියුට් කරලා තියාගන්න. අපි එක අවස්ථාවකදී අපත් සමග සාකච්ඡා කිරීම සඳහා ඔබට අවස්ථාව ලබා දෙනවා. ප්‍රශ්න අහන්නට අවස්ථාව ලබා දෙනවා. ඒ වනතෙක් කරුණාකරලා මයික් එක මියුට් වෙලා තියෙනවායි කියන එක ගැන ටිකක් විමසිල්ලෙන් ඉන්න. මොකද අපි හිතනවා ඒක අපි හැමෝටම පහසුවක් වේවි කියලා මේ කටයුත්ත පවත්වාගෙන යන්න. හොඳයි. CFPS Law School එක හැටියට මම කිව්වා අද අපි ඇවිල්ලා ඉන්නේ නීතිඥ වෘත්තීය අවස්ථා ශ්‍රී ලංකා නීති විද්‍යාලය විසින් පවත්වනු ලබන නීති ප්‍රවේශ විභාගයේ මොන වගේ විභාගයක්ද? ඒ විභාගයට සූදානම් වෙන්නේ කොහොමද කියන එක සහ අවසාන වශයෙන් ඇයි ඔබ CFPS Law School එක නීති ප්‍රවේශ විභාගයට මුහුණ දීමට හොඳම පාඨමාලාව හැටියට තෝරාගත යුත්තේ ඇයි කියන කාරණය ඔබත් සමග කෙටියෙන් සාකච්ඡා කරන්න. හොඳයි. එහෙමනම් අපි වැඩේ පටන් ගන්නයි හදන්නේ. අපි එක්ක දිගටම ඔබ සියලුම දෙනා රැඳී සිටිනවා ඇතයි අපි බලාපොරොත්තු වෙනවා. මුලින්ම වැඩේ පටන් ගන්න ඉස්සෙල්ලා අපි කැමති ටිකක් අතීතයට ගිහිල්ලා CFPS ආයතනයෙන් නීති ප්‍රවේශ විභාගයේ ඉහළින්ම සමත් වෙලා නීති විද්‍යාලයට තේරිච්ච අපේ දරුවෙක් CFPS ආයතනය ගැන මොනවද කියන්නේ කියන එක ගැන ඔබට පොඩ්ඩක් කියලා දෙන්න පෙන්නන්න. CFPS was my guidance behind getting to the Law College 2017 intake. Special reminder to all of you that CFPS is the best legal educator in the country. I attended CFPS classes through recommendation of my own brother, and he's also a product of the CFPS institution. And I attended every single lecture here. Although I missed quite a lot of lectures in the beginning, I joined lectures again in January 2016, and the staff was very helpful to provide with me the notes, and they were very kind to help you in every matters, and you can communicate with the CFPS lecturers because they would like to talk to you in person. And I think 80% of the Law College intake are from CFPS Institute, and they will teach you IQ and general knowledge and language paper, both in Sinhala and English medium, and they would also cooperate with Tamil students who are willing to do
their language paper in Tamil, and they, the CFPS lecturers played a huge role to get to the law college, and they changed whole aspects of my life, and I'm incredibly thankful and grateful to the staff and as well as the lecturers in CFPS Law School. And considering my experience here, I would recommend CFPS Law School to be the empower and inspire and engager in Sri Lanka's legal education. අපේ පරණ ශිෂ්‍යාවගේ කතාවෙන් ඔබට පෙනෙන්නට ඇති තේරෙන්නට ඇති CFPS ආයතනය සම්බන්ධයෙන් CFPS law school එක සම්බන්ධයෙන් ලංකාවේ නීතිඥ වෘත්තියට දැනට පිවිසලා ඉන්න ඒ වගේම නීතිඥ වෘත්තියට පිවිසීමට බලාපොරොත්තු වෙන සිටින අපිත් එක්ක එකට වැඩ කරපු විශාල පිරිසක් දරන්නේ මොන වගේ අදහසක්ද කියන එක ගැන අංශු මාත්‍ර අදහසක් මම හිතන්නේ ඔබට ලැබෙන්නට ඇති. 1991 දෙසැම්බර් මාසයේ තමයි CFPS ආයතනය ආරම්භ වෙන්නේ. 1991 සිට 2020 අවුරුදු 30ක කාලයක් දශක 3ක කාලයක් CFPS ආයතනය නොකඩවා නීති ප්‍රවේශ විභාගයේ සඳහා සිසුවියන් සූදානම් කර තිබෙනවා. ඒ අවුරුදු 30ක කාලයෙන් අවුරුදු 27ක්ම නීති ප්‍රවේශ විභාගයෙන් ප්‍රථම ස්ථානය ගෙන සමත් වෙච්ච සිසුවා හෝ සිසුවිය බිහි කරන්නට CFPS law school ආයතනය සමත් වෙලා තිබෙනවා. ඒ විතරක් නෙමෙයි. ඒ මුළු කාලය පුරාම අවුරුදු 30ක කාලය පුරාම නීති ප්‍රවේශ විභාගයෙන් සමත් වූ සිසුන්ගේ වැඩිම ප්‍රතිශතයක් CFPS ආයතනය තුලින් බිහි කරන්නට අපට හැකි වෙලා තිබෙනවා. ඒ නිසා 1991 සිට 2021 දක්වා මේ කාලේ ඒ කියන්නේ පහුගිය 2020 නීති ප්‍රවේශ විභාගයේ මුල සිට වැඩිම ප්‍රතිශතයක් ප්‍රථම ස්ථානයේ සිට වැඩිම ප්‍රතිශතයක් සිසුන් සමත් වීම දක්වා CFPS අහම්බයක් නොවන විශිෂ්ට ගමනක ඇවිල්ලා ඉන්නේ. ඒක අපිට අහම්බයක් නෙමෙයි. අපි හැමදාම අපට පුරුදු එවැනි දරුවන් පිරිසක් බිහි කළා. ඒ නිසා අද ලංකාවේ 4 කොනේ විහිදිලා ඉන්න නීතිඥවරුන් නීතිඥවරියන් අවම වශයෙන් 6000කට වැඩි පිරිසක් CFPS ආයතනය තුලින් ඉගෙනීම ලැබලා නීති ප්‍රවේශ විභාගය සමත් වෙච්ච අය. නීති විද්‍යාලයට ඇතුළත් වෙච්ච අය. අද ඒ බොහෝ අය නීතිඥ වෘත්තියේ නියැලෙනවා පමණක් නොවේ. අපි අතරින් බිහි වෙච්ච අපේ දරුවන් අතරින් බිහි වෙච්ච මහා අධිකරණ විනිසුරුවරුන් ඉන්නවා. වෙනත් විනිසුරුවරුන් ඉන්නවා. නීතිපති දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඉන්නවා. ඒ වගේම විවිධ රාජ්‍ය ආයතනවල නීතිඥවරුන් හැටියට කටයුතු කරන විශාල පිරිසක් ඉන්නවා. ඒ වගේම රට පුරා සෑම උසාවියකම පාහේ ඉතාම දක්ෂ ලෙස නීති වෘත්තියේ යෙදෙන 6000කට ආසන්න වැඩි පිරිසක් අපිත් එක්ක ඉන්නේ. ඉතින් මෙන්න මේ විශිෂ්ටත්වය තමයි පහුගිය අවුරුදු 30ක කාලය ඇතුළත CFPS ආයතනය අත්පත් කරගත්තු දේ. ඊටාම ගෞරවයෙන් කියන්නට ඕන ඒක ඒ ජයග්‍රහණය ලබා ගැනීම සඳහා පහුගිය අවුරුදු 30ක පමණ කාලය තුල CFPS ආයතනයට ඇවිල්ලා CFPS ආයතනයේ විශිෂ්ට ඉගැන්වීම සම්බන්ධයෙන් ඉගැන්වීමේ සම්ප්‍රදාය සම්බන්ධයෙන් ඒ වගේම CFPS ආයතනයේ විශිෂ්ට ගුරුවරුන් සම්බන්ධයෙන් විශ්වාසය තබලා තමන්ගේ කාලය ශ්‍රමය ඊටාම දැඩි ලෙස නීති ප්‍රවේශ විභාගය සඳහා යොදවලා ඒ අය ගත්තු මහන්සියේ ප්‍රතිඵලයක් තමයි CFPS ආයතනයේ මේ ළඟා කරගත්ත විශිෂ්ටත්වය. ඒ නිසා අපි අපේ අවුරුදු 30ක විශිෂ්ටත්වය ගැන කියනවා වගේම මේ අවස්ථාවක් කරගත යුතුයි. මේ අවුරුදු 30ක කාලය ඇතුළත CFPS ආයතනයට පැමිණිලා ඒ විශිෂ්ට ජයග්‍රහණ අත් කරගත්ත අපේ ආදි සිසුවියන්. ඒ අය අපිට ඉතාම වටිනවා. ඒ අයට අපි ගෞරව කරන්නේ අන්න ඒ නිසා. හොඳයි. දැන් අපි
අපේ ඊළඟ වැඩසටහනේ ඊළඟ අංකයට යොමු වෙන්නටයි හදන්නේ. මම දැන් ආරාධනා කරන්නට කැමතියි CFPS ආයතනයේ සිටින සාමාන්‍ය දැනීම ඉගැන්වීම සම්බන්ධයෙන් විශිෂ්ට දක්ෂතා පෙන්වන අපේ නලින්ද සිල්වා මහත්මයාට නීතිඥ වෘත්තිය කියන්නේ කවර ආකාරයේ වෘත්තියක්ද කියන එක ගැන ඔබත් සමග කෙටි අදහස් කියාපෑමක යෙදෙන්නට නලින් නීතිඥ සංගමයේ ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු භාණ්ඩාගාරිකවරයා ඒ වගේම ලංකාවේ සෑම අධිකරණයකම පාහේ පෙනී සිටින ඉතාම දක්ෂ නීතිඥවරයෙක් වගේම ඉතාම ජනප්‍රිය පුද්ගලයෙක්. නීති ප්‍රවේශ විභාගයට අපිත් එක්ක එකට එකතු වෙලා ඉන්න ළමයි දන්නවා නලින් කොහොමද උගන්වන්නේ කියලා. නලින්ද සිල්වා. ඇත්තෙන්ම සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් කියලා ප්‍රාර්ථනා කරනවා. මම මෙහෙම ආරම්භ කරන්නම්. මේ ආයතනයේ ඉගෙනගෙන මේ ආයතනයෙම ගොඩනැගිලා නීතිඥවරයෙක් වෙලා අද දින ඒ ආයතනයේම ගුරුවරයෙක් වෙන්න ලැබීමම මම භාග්‍යයක් විදිහට සැලකමින් තමයි මම මේ අභිමානයෙන් සහ ආත්ම අභිමානයෙන් යුතුවයි මම මේ ඔබව අද අමතන්නේ. ඒක ඊටාම වැදගත් කාරණයක් බවට පත් වෙනවා. ආයතනයේ ශිෂ්‍යයෙක් ආයතනයේ ගුරුවරයෙක් වීම. දැන් කාලය ගෙවෙන හන්දා සහ මේ අවස්ථාවේ තියෙන රටේ තත්ත්වය නිසා අපි වැඩි කාලයක් ගන්න අවශ්‍ය නැහැ. ජනරන්ජස් ආරාධනා කිරීමක් කළා මේ නීතිඥ වෘත්තිය කියන්නේ මොකක්ද කියන කාරණේ සම්බන්ධයෙන් ඔබ සමග සාකච්ඡා කරන්න කියලා. ඇත්තෙම නීතිඥ වෘත්තිය කියන්නේ අපේ රටේ තියෙන වෘත්තීන් අතර අභිමානවත්ම වෘත්තියක්. මම ඔබට සරල වශයෙන් සඳහන් කළොත් නීතිඥ වෘත්තිය කියන්නේ අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් හඳුනා ගනු ලැබූ එකම වෘත්තිය. මේක තමයි ඊටාම් වැදගත් කාරණේ බවට පත් වෙන්නේ. අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ වැදගත්ම කාරණේ බවට පත් වෙන්නේ හඳුනාගත් එකම වෘත්තිය විදිහට නීතිඥ වෘත්තිය හඳුනාගන්න. 1833 යුක්ති සන්නස එනවා. ඒ අනුව නීතිඥ වෘත්තිය කියන එක ඉංග්‍රීසින්ගේ කාලයේදී අපේ රටේ හඳුනා ගැනීමට ලක් වෙනවා. නමුත් නීතිඥ වෘත්තිය අභිමානවත් වෘත්තියක් ලෙස නීතිඥවරුන් බිහි කරන ආයතනයක් බිහි වෙන්නේ 1874 වර්ෂයේ. ඔබ හැමෝම දන්නවා දැන් මේ අපේ ආයතනයේ සමග සම්බන්ධ වෙලා ඉන්න හැමෝම දන්නවා නීතිඥ වෘත්තියට පිවිසෙන නීතිඥවරුන් බිහි කරන එකම වෘත්තීය ආයතනය. මම ඒක නොබියව කියනෝනේ එකම වෘත්තීය ආයතනය බවට පත් වන්නේ නීති විද්‍යාව. ඒකට ඔබට නීතිඥවරයෙක් වීමට නිසක වශයෙන් සහ නියත වශයෙන්ම නීති විද්‍යාලයේ ඔබ ශිෂ්‍යයෙක් බවට පත් වෙන්න ඕන. නීති විද්‍යාලයේ අදාළ විභාග සමත් වෙලා තමයි ඔබ වෘත්තීමය වශයෙන් නීතිඥවරයෙක් වෙන්නේ. එතකොට මම කිව්වා මේක අභිමානවත් වෘත්තියක් කියලා. ඇයි මම එහෙම අභිමානවත් වෘත්තියක් කියලා කියන්නේ? ඒකට කාරණයක් තියෙනවා. මේ ලෝකයේ වෙනස් කරපු මිනිසුන් අපේ රට පවා වෙනස් කරපු මිනිසුන් බිහි වෙලා තියෙන්නේ මේ නීතිඥ වෘත්තිය හරහා. මම උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ඒබ්‍රහම් ලින්කන් ඊට අමතරව මහත්මා ගාන්ධි විශාල වශයෙන් මාග්‍රට් තැචර් ලංකාවේ ගත්තොත් පොන්නම්බලම් රාමනාදන් SWRD බණ්ඩාරනායක JR ජයවර්ධන වත්මන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ විශිෂ්ටයෙක් වෙච්ච ලක්ෂ්මන් කදීර්ගාමර් බැරක් ඔබාමා දකුණු අප්‍රිකාව කළු ජාතීන්ගේ ලෝකය වෙනස් කරපු නෙල්සන් මැන්ඩෙලා මේ සියලුම දෙනා නීතිඥවරු. ඒක නිසා එවන් අභිමානවත් වෘත්තියකට පිවිසෙන්න තබන පළමු පියවර වෙන්න පුළුවන් මේ ඔබ. ඒකට සුදුසුම ආයතනයේ සමගයි ඔබ මේ සම්බන්ධ වෙලා ඉන්නේ. සුදුසුම දේශක මණ්ඩලය, පළපුරුදුම දේශක මණ්ඩලය සහ දක්ෂතම දේශක මණ්ඩලය. ඒක අපි ගැන අභිමාණයෙන් කියන කතාවක් මිසක් අපි ගැන වැඩි වර්ණනාවක් කිරීමක් නෙවෙයි. අපි මේ අභිමාණයෙන් කියන්නේ. මොකද ජනරන්ජන සඳහන් කළා නීතිඥවරු 6000ක් පමණ සක්‍රීය නීතිඥවරු ලංකාවේ බිහි කරලා තියෙන ආයතනයක් විදිහට ආඩම්බරයෙන් අපි මේ ගැන කතා කරනවා. ඒක නිසා මේ අභිමානවත් වෘත්තියට පිවිසෙන්න ඔබ මේ පළමු පියවර තබන්නේ අපත් සමග එක් වෙන්න. ඔබ විශ්වාස කරලා ඔබ ඒ සම්බන්ධයෙන් අර්ථකථනයක් කරන්න මේ CFPS ආයතනය කොයිතරම් සාර්ථකද කියලා. අපි කියන නිසා නෙවෙයි ඔබ ආයතනය සමග සම්බන්ධ වෙන්න. ඒක නිසා මෙවන් නීතිඥ වෘත්තියකට ශ්‍රේෂ්ඨ නීතිඥ වෘත්තියට පිවිසෙන්න ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා. මම නැවතත් මගේ කාලය තව
අපේ දක්ෂ නීතිඥවරුන්ට ලබා දීමට අවශ්‍ය වෙන නිසා නැවතත් මම ජම්රංජන් සර් සමග සම්බන්ධ වෙන්න කැමතියි. සර් ඔබට අවස්ථාව මෙය ඉදිරියට මෙයවන්න. ස්තුතියි. බොහොම ස්තුතියි නලින්. නලින් ද සිල්වා මහත්මයා නීතිඥ අපේ සාමාන්‍ය දැනීම උගන්වන ශිෂ්ටතම ගුරුවරයා. නලින් මූලික වශයෙන් අවධානය යොමු කළේ නීතිඥ වෘත්තිය කියන්නේ මොන වගේ දෙයක්ද කියන එක ගැන ඔබට දල අවබෝධයක් දෙන්න. දැන් මම කැඳවන්නට කැමතියි ඔබ ඉදිරියට අපේ අනෙක් ගුරුවරයා නීතිඥ නලින් පතිරණ අපේ සාමාන්‍ය බුද්ධිය ප්‍රශ්න පත්‍රය සඳහා ඔබ සූදානම් කරන විශිෂ්ටතම ගුරුවරයා. ඔබත් සමග සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඊටාම කෙටියෙන් ඔබ නීතිඥවරයෙක් වුණාට පස්සේ උසාවියේ ගිහිල්ලා නීතිඥවරයෙක් හෝ වරියක් හැටියට ප්‍රැක්ටිස් කරනවාට අමතරව ඔබට තව මොනවද කරන්න පුළුවන් නීතිඥවරයෙක් හෝ වරියක් හැටියට? නලින් පතිරණ අපේ සාමාන්‍ය බුද්ධිය ගුරුතුමා. ස්තුතියි ජනරංජන සර්. මම හිතන්නේ CFPS ආයතනය සහ මූලික වශයෙන්ම නීතිඥ වෘත්තිය සම්බන්ධයෙන් බොහෝ දුරට කරුණු පැහැදිලි කිරීමක් කරා. මමත් අද මෙම ස්ථානයේ නලින්ද සිල්වා කිව්වා වගේ නලින්ද සිල්වා සර් කිව්වා වගේම මමත් හරිම අභිමානයෙන් තමයි අද මෙතෙන්ට සහභාගී වෙන්නේ. මේක මම බෙදාගෙන තියෙන අපේ පන්ති සිසුන් සමග. මොකද මමත් මෙම ආයතනයේම ශිෂ්‍යයෙකු වශයෙන් සම්බන්ධ වෙලා නීති විද්‍යාලයට ඇතුල් වෙලා ඊට පස්සේ නීතිඥවරු වශයෙන් කටයුතු කරන අතරතුර මම මෙම ආයතනයේම දේශකවරයෙකු වශයෙන් කටයුතු කිරීම ඇත්ත වශයෙන්ම ඒක ආත්ම අභිමානයෙන් කරන හරිම ගෞරවයෙන් කරන කටයුත්තක්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉතින් ඒ ගැන බොහෝ දුරට කතා කරපු නිසා මම කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව නීතිඥවරයෙකු වුණාට පස්සේ අපිට මොන වගේ අවස්ථාද ලැබෙන්නේ? සාමාන්‍ය නීතිඥවරයෙකු කියපු ගමන් අපිට ඔළුවට එන්නේ උසාවියක කටයුතු කරන නීතිඥවරයෙක්. බොහෝ දුරට නීතිඥවරයෙකුට නිතැතින්ම ලැබෙන අවස්ථාවක් සහ ඊටමත්ම කැමැත්තෙන් සහභාගී වන අවස්ථාවක් අපි සාමාන්‍යයෙන් අපි ප්‍රයිවට් ප්‍රැක්ටිස් කියලා කියනවා. එතකොට පුද්ගලිකව තනි සේවාදායක වෙනුවෙන් පෙනී සිටීම. එතකොට සාමාන්‍යයෙන් අධිකරණ තේරාවලියක් තියෙනවා ලංකාවේ. මහේස්ත්‍රාත් අධිකරණයේ සිට ශ්‍රේෂ්ඨ අධිකරණය දක්වා. එතකොට එම ඕනෑම අධිකරණයක නීතිඥවරයෙකු වශයෙන් නඩු මෙහෙයුම් කටයුතු කරන නීතිඥවරු වශයෙන් සහභාගී වීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අනෙක් පැත්තෙන් රජය වෙනුවෙන් පෙනී සිටින නීතිපති දෙපාර්තමේන්තුවට නීතිඥවරයෙකු වශයෙන් බැඳීමේ හැකියාව තියෙනවා. ඔබ දන්නවා නීතිපතිවරයා තමයි රජයේ නීතිඥවරයා. එතකොට රජය වෙනුවෙන් පෙනී සිටින නීතිඥවරයෙකු වශයෙන් කටයුතු කිරීමේ හැකියාවක් ලැබෙනවා. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ලංකාවේ මෙම තත්ත්වය යම් යම් අවුරුදු වල වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් මා පෙර කිව් ආකාරයට පුද්ගලිකව අධිකරණයේ පෙනී සිටින නීතිඥවරු වශයෙන් වසර 4ක් කටයුතු කිරීමෙන් අනතුරුව මෙම වසර ප්‍රමාණය ගාන වෙනස් වෙනවා. අනතුරුව අධිකරණ සේවයට බැඳීමේ හැකියාව තියෙනවා. මොකක්ද අධිකරණ සේවය කියලා කියන්නේ? අධිකරණ සේවය කියලා කියන්නේ මහේස්ත්‍රාත්වරයෙකු වශයෙන් බැඳීමේ හැකියාව තියෙනවා. ඒ අනුව මහේස්ත්‍රාත්වරයෙකු වශයෙන් බැඳී ඉන්පසු මහා අධිකරණ විනිශ්චයකාරවරයෙකු, අභියාචනාධිකරණ විනිශ්චයකාරයෙකු සහ ඉන්හාට ඉහළ අධිකරණයේ ශ්‍රේෂ්ඨ අධිකරණ විනිශ්චයකාරවරයෙකු දක්වා උසස් වීම ලබාගෙන කටයුතු කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ අනුව ඒ වගේම තමයි නීතිඥවරයෙකුට තියෙන තවත් අවස්ථාවක් තමයි හමුදා සහ පොලිස් කියන ආයතන වලට බැඳීමේ හැකියාව. සාමාන්‍යයෙන් හමුදාවට ගන්න අපි හිතමුකෝ හමුදාව කියලා ගත්තාම යුද්ධ හමුදාව, ගුවන් හමුදාව, නාවික හමුදාව වැනි හමුදා කාණ්ඩයට අයත් ආයතනයකට බැඳුනොත් සාමාන්‍යයෙන් කපිතාන් තනතුරෙන් පටන්ගෙන ඉදිරියට උසස් වීම ලබාගෙන කටයුතු කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි පොලිස් සේවයට බැඳුණු සාමාන්‍යයෙන් ASP තනතුරට කෙලින්ම සම්බන්ධ වීමේ හැකියාවක් තියෙනවා. ඒ අනුව ඔබට පේනවා සාමාන්‍යයෙන් නීතිඥවරයෙකු වූ පමණින්ම ඔබට ලැබෙන වෘත්තීමේ අවස්ථා මොනතරම් උසස් ගණයේ වෘත්තීය අවස්ථාවද ලැබෙන්නේ කියලා. ඒ වගේම තමයි දැන් ඉතාමත් දැඩි ප්‍රවණතාවයක් තියෙනවා බැංකු සහ ආයතන වලට
සම්බන්ධ වීමේ හැකියාව විශේෂයෙන්ම නීති නිලධාරියෙක් වශයෙන් නීති කළමනාකාරවරයෙකු වශයෙන් ඒ වගේ ඉතාමත් ඉහළ වැටුප් සහිතව සම්බන්ධ වීමේ හැකියාව තියෙන. ඒ වගේම තමයි ඉතාමත්ම පැරණි වෘත්තියක් වන නොතාරිස් ධූරයේ කටයුතු කිරීමේ හැකියාවක් තියෙනවා. නීතිඥ ධූරයයි නොතාරිස් ධූරයයි දෙකක්. එතකොට නීතිඥ වෘත්තියේ නීතිඥවරයෙකු වූ පමණින්ම ලැබෙන්නේ නැහැ. ඒකට වෙනම විභාගයක් තියෙනවා. ඒ විභාගයේ සමත් වීමෙන් අනතුරුව නොතාරිස් වරයෙකු වශයෙන් දියුරුම් දී මහාධිකරණයේ දියුරුම් දෙන්න ඕනේ. දියුරුම් දීමෙන් අනතුරුව නොතාරිස් වරයෙකු වශයෙන් කටයුතු කිරීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඔබට තේරෙනවා නීතිඥවරයෙකු වූ පමණින් අපිට ලබා ගත හැකි වෘත්තිමය අවස්ථා. එතකොට සාමාන්‍ය පුද්ගලයෙකුට මෙම ස්ථානවල රැකියාවක් ලබා ගැනීමේ ඉතාම දැඩි අපහසුතාවයක් තියෙනවා. නමුත් නීතිඥවරයෙකුට ඒක නිතැතිම්ම ලැබෙන අවස්ථාවක්. හැබැයි කොයි එක ගත්තත් ඔබට තේරෙනවා ඇති මේ කියපු මාතෘකාත් එක්ක ගන්නකොට ඉතාම අපි අන්තිමට වෙන්න ඕනේ අපේ ගරුත්වය, අභිමානය, වැටුප නේද? ඒ දේවල් අපිට ඕනේ. ඉතින් ඒ දේවල් ඉතාමත්ම ඉහළ තත්ත්වයෙන් ලැබෙන සමාජයේ දැඩි පිළිගැනීමක් ඇති ඉතාමත්ම විශ්වාසයෙන් කටයුතු කළ හැකි ගෞරවනීය වෘත්තිය තමයි නීතිඥ වෘත්තිය කියලා කියන්නේ. ඉතින් ඒ නිසයි ඔබ දන්නා වසර ගණනාවක් තිස්සේ මේ ඉතාම දැඩි තරංගයක් තියෙන මේ විභාගයේ සමත් වීමට. ඉතින් හේතුව තමයි සමත් වෙලා නීති විද්‍යාලයට ඇතුළු වුණාට පස්සේ ඒ ඔබට ලැබෙන අවස්ථාවන් ඉතින් සාමාන්‍යයෙන් සමාජයේ ගත්තොත් එම ඉතාමත් ඉහළ අවස්ථා. හරි, මේ සම්බන්ධයෙන් ඉදිරියටත් කටයුතු කරා. ඉදිරියට කතිකාවතක් තියෙනවා. මා ජනරන්ජන් සර්ට ආරාධනා කරනවා ඊළඟ අවස්ථාවට ඔබ යොමු කරන ලෙස. ස්තුතියි. Talking about CFPS, CFPS is the main reason behind me getting selected to law college, because when I came here, I started from nowhere. I still remember my first day here when I was given this general knowledge and IQ papers, which I hardly scored any marks. But from there, I worked myself up. And that was all thanks to the lecturers, the wonderful lecturers here. And I believe it's through the experience in training students for law entrance that they managed to help me so much. And also I must thank CFPS for all the tutorials they give, the important notes they give, and for the training we're given. And also because CFPS trains us to think in the appropriate way, they train our mind to suit this exam, you know what to look for. So that's been really important. And I must especially mention Mr. Salia Pires, whose knowledge was immense, and that the way he imparted his knowledge was extremely great. And also to Mr. Nandamuruthatwa, who was a very good IQ lecturer, who was very strict, but who always guided us to do the correct thing, and to all the other lecturers who've been superb in training us and who've been superb in imparting their knowledge to us. So CFPS is the best place for anyone who's doing law entrance with their experience and with the set of lecturers, the kind of lecturers they've got, and all the model tests and spot tests they conduct, all the tutors they give. This full package helps you to do well in your law entrance exam. ඔබ ඒ දුටුවේ අපේ තවත් පළවෙනි ස්ථානයට තේරීපත් වෙච්ච ශිෂ්‍යාවක් CFPS ආයතනය ගැන කියපු ඇගේ අදහස. දැන් අපි අපේ වැඩසටහනේ ඊළඟ අංගයට යන්නයි හදන්නේ. මම ආරාධනා කරනවා ඉංග්‍රීසි භාෂාවෙන් ඔබ ඇමතීම සඳහා අපේ CFPS පාඨමාලාවේ ඉංග්‍රීසි භාෂාව ගුරුවරයෙක් වන නීතිඥ ඒ වගේම බැරිස්ටර්වරයෙක් වන වරුණඩි සේරම් මහත්මයාට CFPS ආයතනය සහ ඒ වගේම නීතිඥ වෘත්තිය සම්බන්ධයෙන් ඔබත් එක්ක අදහස් කීපයක් කොමාරු කරගන්න. වරුණ. Thank you, Janarana sir. Good evening, everyone. Hope you all can hear us perfectly well. So what I'm going to do is kind of translate what
as I call the two Nalins at CFPS, right? Tintin had Thompson and Thompson. We have Nalin and Nalin, right? So I will start with the profession. Now, Mr. Nalin De Silva mentioned that it's a noble profession, right? That's up to us, of course. We need to be moralistic, good, well-behaved, and as a result, we keep the profession noble. He mentioned that it's the only profession identified in the Constitution of Sri Lanka. When you come to practice, you will realize how important that statement is, because various types of applications that you have to make in court are based on sections or articles in the Constitution. For example, fundamental rights is based on Article 126 of the Constitution. So you will be using the Constitution on a daily basis, right? Number two, it's steeped in tradition, right? It's a very ancient profession, right? And as a result, we have a whole load of traditions that come along, starting from, senior, junior, offering your chair, seniors having to pay the bill in the canteen when you eat with them, things like that, right? Sometimes you have to lug their books around behind them, running after them kind of thing, but there you go, right? So that's all their traditions, right? Again, you will learn all of that when you come into practice. The other important thing about being an attorney or the profession is, although we are all there to make money, obvious thing, no, right? If you think about it, we are helping people with all manner of things, right? I mean, everyone I say they're legal things, but there are family issues, things to do with children, divorce. Then there are land matters. You have noisy neighbors, right? Then you have the more, serious things where someone is trying to break your wall or go through your house, try to build a road through your house, right? Then you have writ matters, fundamental rights matters, right? So, but all in all, you're helping people. And what happens from that is, people look up to you, right? Now, I know last week, Mr. De Silva said he was busy on a particular day because he was judging a debate competition. Right now, why? Because he's popular. He's an attorney at law. Everyone knows about him, right? And so he's invited to judge a debating competition. You might feel that your diary is so full, right? And you don't want to take on these extra activities. But they keep coming, right? They keep coming. Whenever someone wants help, especially your friends, they will call you, right? Machang or something, and I have this problem. What do I do? Right? It happens. So it's a matter of helping people, right? So the profession, as I said, it's very, very noble, right? Very traditional, right? Still to date, it's very, very traditional, right? How we address people and stuff like that. Right? You meet a lot of people from different backgrounds. You learn to deal with people. You deal with clients, right? They can be troublesome sometimes, but there you go. That's what you learn. And mind you, now we don't have much time today to spend with you. But when you come to CFPS, we will discuss on a daily basis about our experiences in court, in life, and keep you up to date with things happening in itself, right? So I will pause there on the profession itself. Like I said, when you come to CFPS, speak to us. We are always, with our friendly smiley faces, willing to tell stories as much as possible. Then Mr. Nalin Patirana talked about the opportunities you would have once you become an attorney at law, right? So there's quite a few. I will try to run through them. Right, so there are some official terms, I'll mention them as well. First thing is what we call the official bar. Right, the official bar, in normal practice, we call it the Attorney General's Department. Right, Mr. Patirana mentioned that the Attorney General is the lawyer for the state, for the government. Right, so any case where the government is involved, the Attorney General would be involved. It's a vast department, many officers in it, with the ranks to them, right? Attorney General obviously doesn't come for every case, right? But some officer representing him would be there, okay? So that is one option. Once you become an attorney at law, you can, choose to join the Attorney General's Department. Similarly, there are two other organizations, two big organizations that also deal with government matters. One is the Bribery Commission,
The Bribery Commission themselves has a legal department where they have legal officers, and they themselves come to court when prosecuting a matter. The other department, major department, is the customs. They also have their legal officers who deal with matters personally, right? But if not, usually everything goes to the Attorney General where the government is involved. That was the official part. Then you have what we call the unofficial part. Mr. Pathirana mentioned private practice. That's what we all call it, right? Where everyone is in private practice. So that is where you on your own, maybe with a senior, right, go and go to court. Can be anywhere in the country, right? Can be anywhere in the country. Some attorneys, I know Mr. De Silva loves to travel the country, right? Because you get to see the places, right? You finish court and then you go and check out the city, right? So it's fun, right? It's a lot of fun. So those are the main two things, right? So private practice also, whilst you're studying or once you've finished, you can decide which way you would like to go. The next obvious thing is the judiciary, right? Becoming a judge. Some of you might think it's a nice thing. For example, my grandfather always wanted me to become a judge. I don't know why. I never asked him why, but there you go, right? But there may be some of you might have parents who are judges. You might know a judge, right? And that might be something you are interested in. How to become a judge, we can discuss at a later stage. If you have an inkling to that effect, you can come and speak to us. The basic way of becoming a career judge is you need to spend, at the moment it's 4 years, but that keeps changing, as a practicing attorney at law. Exam, interview, and you jump on the ladder to go up. There are other ways. For example, if you're in the Attorney General's department or in the private bar, after a number of years seniority, you can jump in the middle of that ladder, right, and become a judge. But that's an option. It's an option. If you're targeted on that, then you can work towards it. Then, Mr. Pathana mentioned the armed forces, the police. They all have legal departments, legal officers, ranks. You get a rank, a cap and a baton and all those things. Okay. Then banks and companies. Now that's a very popular thing at the moment, and on the rise. The opportunities in banks and companies where legal matters keep coming up. Right now, Sri Lanka Telecom, all the apparel companies, Mars Holdings, places like that. Yeah, they all have legal officers. So that's something you can think about. If you want, for example, like a 9-to-5 job, AC and a desk and a chair. There you go. Right? Then notarial practice, right? Conveyancing is what we call it, where people do deeds, various types of deeds, transfers, gifts, mortgages, leases. Okay? Something you can do from home. If you're not very keen about going to an office or going to court, there you go. You have another option. Then what we all at CFPS are doing, teaching. And you can teach. Maybe one day, like the two Nalins, you might also be here teaching at CFPS, right? One more thing. Now, when you learn, when you go to law college, that you will learn. You learn to read, not reading a novel. When you're reading judgments and stuff, how to read fast, how to interpret sentences, sections, right? Things like that. So therefore, those skills can be used in anything, right? So, like I said, come and join us at CFPS and we can carry on with this conversation forever and ever, okay? So, I will pause for now. I would like to, as the next step, show you guys another video of Agraja Sarani, who came island number 1st in the Sinhala medium at the exams just held, right? Let's see what she has to say. Thank you. සුබ සන්ධ්‍යාවක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා හැමෝටම මම අග්‍රජා සනසානි දීපවිජය මම මේ පාර නීති ප්‍රවේශ විභාගයට මුහුණ දීලා ලංකාවේ 7 වෙනියා විදියට සහ සිංහල මාධ්‍යයෙන් සම ප්‍රථම ස්ථානය ලබා ගන්න මට පුළුවන් වුණා. ඉතින් මම හිතුවා ඔයාලට කියන්න නීති ප්‍රවේශ විභාගය කියන්නේ මොන වගේ විභාගයක්ද? අපි ඒකට සූදානම් වෙන්න ඕනේ කොහොමද? විභාගය සමත් වෙන්න අපිට CAPS ආයතනයේ මොන වගේ මඟ පෙන්වීමක්ද ලැබෙන්නේ කියන එක. ඉතින් හොත ඉතාමත් හොඳ මඟ පෙන්වීමක් අපිට CAPS ආයතනයෙන් ලැබුණා. මුලින්ම විෂයන් විදියට කිව්වොත් මුලින්ම මම කතා කරන්න සාමාන්‍ය දැනීම ගැන. සාමාන්‍ය දැනීම කියන ගොඩක් පැතිරුණු විෂයක්. ඉතින්
අපිට ඒක පාඩම් කරලා ඉවරයක් කරන්න පුළුවන් විෂයක් නෙවෙයි. ඉතින් අපිට නලින් සර් තමයි සාමාන්‍ය දැනුම කියන්නේ. නලින් සර් අපිට කියලා දුන්නා අපි මොනවද පාඩම් කරන්න ඕනේ, පාඩම් කරන්න ඕනේ නැත්තේ මොනවද? ඒකට අපි මොන වගේ දේවල් සම්බන්ධව අපි අවධානය යොමු කරන්න ඕනේ. ඒකට අපි පාඩම් කරන්න ඕන ක්‍රම මොනවද? මේ වගේ ගොඩක් හොඳ අවබෝධයක් නලින් සර් අපිට ලබා දුන්නා. ඊළඟට IQ ගැන කතා කළොත් IQ අපිට කියන්නේ නලින් පතිරණ සර් සහ නන්ද සර්. ඉතාමත් හොඳ අවබෝධයක් IQ ගැනත් අපිට ලබා දුන්නා. ඉතින් IQ පේපර් එකක් ගත්තාම ප්‍රධාන දේ තමයි අපි කාලය කළමනාකරණය කරගන්න ඕනේ. කාලය කළමනාකරණය කරගත්තේ නැත්නම් අපිට බෑ පේපර් එකට හොඳින් මුහුණ දෙන්න. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ අපි කියන්නේ අපි මොකක් හරි ගානක් හදනවා නම් අපි දන්න ක්‍රමයකින් අපි එකට අපිට ඒ ගාන හදාන්න විනාඩි 5ක් විතර වැය වෙනවා නම් සමහර කෙනාට කෙටි ක්‍රම තියෙනවා අපිට ඒ ගාන පුළුවන් විනාඩියකින් හදන්න. ඉතින් ඒ වගේ කෙටි ක්‍රම මොනවද සංඛ්‍යා රටාව වගේ දේවල් කොහොමද අපි හදන්න ඕනේ? ඊකට තර්කන ගැටලු විසඳන්නේ කොහොමද? ඔය ගොඩක් හොඳ අවබෝධයක් අපිට අපේ IQ ගණිත ගුරු දෙන්න අපිට ලබා දුන්නා. ඊගාට මම සිංහල භාෂාව තමයි භාෂා විදිහට තෝරගත්තේ. ගොඩක් අය කියනවා සිංහල භාෂාව කියන්නේ අමාරුයි අපිට ලකුණු ගන්න අමාරුයි කියලා ලකුණු දෙන්නේ නැහැ. ඔය කතන්දර ගොඩාක් කියනවා. සිංහල භාෂාව ගැන ඇත්තටම අපි මහන්සි වෙන්න ඕනේ. ඒකට හොඳ මඟ පෙන්වීමක් තියෙන්නම ඕනේ. සිංහල භාෂාව අපිට කියන්නේ අපේ ජනරන්ජන සර් ඉතාමත් හොඳ අවබෝධයක් එතුමා අපිට ලබා දුන්නා. රචනා ලියන්නේ කොහොමද? සාරාංශ ලියන්නේ කොහොමද? ඊළඟට සන්ධි සන්ධිකේ අක්ෂර වින්‍යාසය වගේ ගොඩක් අපි දැනගන්න ඕන කරුණු ගොඩක් අපිට අභ්‍යාස තුලින් අපිට ගොඩක් හොඳට කියලා දුන්නා. ඉතින් ගුරුවරුන්ගෙන් ලැබෙන මඟ පෙන්වීම 100%ක් අපිට CFPS ආයතනය
හොඳයි එහෙනම් මෙච්චර වෙලා අපි නීතිඥ වෘත්තිය කියන්නේ මොකක්ද? නීතිඥ වෘත්තියේ යෙදෙන නීතිඥ වෘත්තියට ඇතුල් වෙන කෙනෙකුට තෝරා ගන්න තියෙන වෘත්ති අවස්ථා කියන්නේ මොනවද? ඒ වගේම ඒ වෘත්තියේ යෙදෙන එක කොයිතරම් ආස්වාදනීය ගෞරවනීය දෙයක්ද කියන එක සම්බන්ධයෙන් අපි ඔබ සමග කෙටියෙන් අදහස් වමාර කරගත්තා. ඒ අතරේ CFPS ආයතනයෙන් විභාගයේ සමත් වෙච්ච එහි අහම්බයක් නොවූ ප්‍රතිඵල වලින් නීති විද්‍යාලයට ඇතුළත් වෙච්ච අපේ පරණ සිසු දැරියන් කීප දෙනෙකුත් ඔබට අදහස් කිව්වා. දැන් අපි බලාපොරොත්තු වෙන්නේ අපේ වැඩසටහනේ නීති ප්‍රවේශ විභාගය කියන්නේ මොකක්ද කියන එක සහ නීති ප්‍රවේශ විභාගයට සූදානම් වීම සඳහා ඔබ ඇයි CFPS ආයතනය තෝරාගත යුත්තේ කියන එක ගැන ඔබට ඉතාම කෙටියෙන් පැහැදිලි කිරීමක් කරන්න. මට ඒකට උදව් වෙනවා අපේ DSR පැට්‍රික් මහත්මයා, නීතිඥ පැට්‍රික් මහත්මයා. ඔහු අපේ ඉංග්‍රීසි භාෂාව උගන්වන අනෙක් ගුරුවරයා වරුණ ඩෙසේරම් මහත්මයා සමග. ඉතාම කෙටියෙන් කිව්වොත් ඔබ හොඳින්ම දන්නවා. වසරකට වරක් ශ්‍රී ලංකා නීති විද්‍යාලයට ඇතුල් කරගන්නවා සිසුන් 200ක් 250ක් අතර වගේ දල වශයෙන් සාමාන්‍ය ප්‍රමාණය. මේක තරගකාරී විභාගයක්. තරගකාරී විභාගයේ පවත්වන්නේ විභාග දෙපාර්තමේන්තුව විසින් ඉතාම විශ්වාසදායක ලෙස මේ විභාගය පවත්වනවා. රටේ සාමාන්‍ය ප්‍රධාන විභාගයක් හා සමානවම කීර්තිමත් හා ගෞරවනීය ලෙස නීති ප්‍රවේශ විභාගයේදී ඔබට ප්‍රශ්න පත්‍ර 3කට මුහුණ පාන්නට සිද්ධ වෙනවා. මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. පළවෙනි ප්‍රශ්න පත්‍රය තමයි භාෂාව ප්‍රශ්න පත්‍රය. එහෙම නැත්නම් භාෂා මාධ්‍ය ප්‍රශ්න පත්‍රය. දෙවෙනි ප්‍රශ්න පත්‍රය සහ තුන්වෙනි ප්‍රශ්න පත්‍රය එකට ගත්තොත් එහෙම සාමාන්‍ය දැනීම සහ සාමාන්‍ය බුද්ධිය කියන ප්‍රශ්න පත්‍ර දෙක. භාෂා ප්‍රශ්න පත්‍රය සඳහා ඔබට ලකුණු 100ක ප්‍රමාණයක් ලැබෙනවා. සාමාන්‍ය දැනීම සහ සාමාන්‍ය බුද්ධිය කියන ප්‍රශ්න පත්‍ර දෙක සඳහා ලකුණු 50 ලකුණු 100ක ප්‍රමාණයක් ලැබෙනවා. නීති ප්‍රවේශ විභාගයෙන් ඒ අනුව ඔබ ලකුණු 200කින් ලකුණු ලබා ගන්න අවශ්‍යයි නීති ප්‍රවේශ විභාගයට සමත් වීම සඳහා. නීති ප්‍රවේශ විභාගයේ සමත් වීම සඳහා ඔබ භාෂා මාධ්‍ය තෝරගන්නේ සිංහල භාෂාවෙන් නම් ඔබ අනෙක් ප්‍රශ්න පත්‍ර දෙකට මුහුණ දෙන්නට ඕන ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ වගේම ඔබ භාෂා ප්‍රශ්න පත්‍රය තෝරගන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් නම් ඔබ අනෙක් ප්‍රශ්න පත්‍ර දෙකට මුහුණ දෙන්නට ඕන සිංහල භාෂාවෙන්. මේ විදිහට තමන් භාෂා දෙක මාරු කරමින් තමයි තමන්ගේ ප්‍රශ්න පත්‍ර දෙක තෝරගන්නට අවශ්‍ය වෙන්නේ. ඒ කියන්නේ ජනරල් නොලෙජ් සහ IQ එහෙම නැත්නම් සාමාන්‍ය දැනීම සහ බුද්ධි පරීක්ෂණය සාමාන්‍ය බුද්ධිය කියන ප්‍රශ්න පත්‍ර දෙක එක ප්‍රශ්න පත්‍රයක් ලෙසයි සාමාන්‍යයෙන් සැලකෙන්නේ. ලකුණු 100ක් ලැබෙනවා. එතකොට වසරක නීති ප්‍රවේශ විභාගයට පෙනී සිටින දරුදැරියන් අතරින් ශිෂ්‍ය ශිෂ්‍යාවන් අතරින් විභාග අපේක්ෂකයන් අතරින් වැඩිම ලකුණුගත් පිරිසෙන් ආසන්න වශයෙන් 200ක 250ක අතර ප්‍රමාණයක් හැම වසරකම නීති ප්‍රවේශ විභාගයෙන් සමත් වූ අය හැටියට ශ්‍රී ලංකා නීති විද්‍යාලයට තෝරා ගන්නවා. ඔවුන් නීති විද්‍යාලය ඇතුළත අවුරුදු 3ක් පළවෙනි, දෙවැනි සහ තුන්වෙනි වසරවල විභාග වලට පෙනී සිටින්නට අවශ්‍යයි. අවසානයේ ඔවුන් ආධුනික කාලයක් ගත කරන්නට ඕන ජ්‍යෙෂ්ඨ නීතිඥවරයෙකු වෙත ඒ වගේම ඔහුට ප්‍රායෝගික පුහුණු වීමේ කාලයක් තිබෙනවා. මේ සියල්ල අවසන් වෙලා සාමාන්‍යයෙන් අවුරුදු 4ක කාලයක් ඇතුළත උපරිම අවුරුදු 4ක කාලයක් ඇතුළත ඔබට නීතිඥවරයෙක් හෝ වරියක් ලෙස ශ්‍රේෂ්ඨාධිකරණයේ ඉදිරියේ දියුරුම් දීලා කීර්තිමත් නීතිඥ වෘත්තියට පිවිසෙන්නට පුළුවන්කම තිබෙනවා. එක පැත්තකින් ඊටාම කෙටිම මාර්ගයකින් නීතිඥවරයෙක් හෝ වරියක් වීමේ මාර්ගය තමයි ශ්‍රී ලංකා නීති විද්‍යාලයට ඇතුළත් වෙන්නේ. ඒ වගේම තව දෙයක් කියන්නට ඕන. අද ලංකාවේ නීතිඥ වෘත්තියට ඇතුල් වෙන්න නීති උපාධියක් ලබා ගන්න විවිධාකාර මාර්ග තිබෙනවා. දේශීය වගේම විදේශීය. හැබැයි ඒ සියලු දේවල් වලට සාපේක්ෂව ඊටාම අඩු වැයකින් ඊටාම අඩු මුදලක් වියදම් කළා ඔබට නීතිඥවරයෙක් හෝ වරියක් වෙන්නට තිබෙන අවස්ථාව ඊටාම කෙටි කලකින් ලැබෙන්නේ ශ්‍රී ලංකා නීති විද්‍යාලයට ඇතුළත් වෙලා සමත් වෙලා විභාග ආධුනික කාලය සහ ප්‍රායෝගික කාල සීමාව පහු කළා නීතිඥවරයෙක් හෝ වරියක් වීම නිසා. හැබැයි මේක තරග විභාගයක්. ඒ තරග විභාගය සඳහා ප්‍රශ්න පත්‍ර 3කට මුහුණ දෙන්නට සිදු වෙන බව අපි ඔබට කිව්වා. ඒකට මනා සූදානමක් තිබෙන්නට අවශ්‍යයි. ඒකට මනා කැපවීමක් තිබෙන්නට අවශ්‍යයි. අර අග්‍රජා කිව්වා වගේම අග්‍රජා මේ අවුරුද්දේ කියන්නේ අන්තිමටම තියපු විභාගේ 2020 විභාගේ 7 වෙනි ස්ථානයට සිංහල භාෂාව මාධ්‍ය ලෙස අරගෙන සමත් වෙච්ච අපේ සිසුවිය අය සමග තවත් සිසුවියක් ඒ ස්ථානයේ ඉන්නවා අංක 7 සිංහල භාෂාවෙන් සිංහල මාධ්‍යෙන්
මේ විභාගය සමත් වෙච්ච අය කියපු විදිහට මේ විෂයන් වල තිබෙන විශේෂතා තේරුම් අරගෙන ඒ විශේෂතාවලට CFPS ආයතනයේ ගුරුවරුන්ගේ ඉගෙනීමේ කෞශල්‍යයත් එකතු වුණයින් පස්සේ බිහි වෙන ඒ නිවැරදි මාර්ගයේ ගමන් කළොත් ඔබට ඉතාම පහසුවෙන් මේ විභාගය ජය ගන්නට පුළුවන්කම ලැබෙනවා. ඉතින් අපි අවසාන වශයෙන් ආරාධනා කරන්නට කැමති ඔබට CFPS ආයතනයේ සමග එකතු වෙන්නට කියලා. ඇයි ඔබ CFPS ආයතනයේ සමග එකතු විය යුත්තේ? 1991 සිට 2021 දක්වා අවුරුදු 30ක කාලයක් එක දිගටම ලංකාවේ නීති ප්‍රවේශ විභාගයේ සිසුවියන් සූදානම් කිරීමේ විශිෂ්ටතම ආයතනය හැටියට පවතින්නේ හෙටත් පවතින්නේ CFPS Law School. එහි අභිමානවත් ඒ වගේම විශිෂ්ටතම ආචාර්ය මණ්ඩලය. ඔබ ඉදිරියේ මේ අදහස් දක්වපු ආචාර්ය මණ්ඩලයේ සමාජිකයන් කතා කරපු විදිහෙන් අදහස් දක්වපු විදිහෙන් ඔබට පැහැදිලි කරපු විදිහෙන් තේරෙන්නට ඇති ඔවුන් කොතරම් දක්ෂ විශිෂ්ට ආචාර්යවරුන්ද කියලා. ඒක ගැන දැනගන්න සරල පරීක්ෂණයක් තියෙන්නේ. පහුගිය අවුරුදු 30ක කාලය ඇතුළත කවදා හරි නීති ප්‍රවේශ විභාගයේ සඳහා CFPS ආයතනයට ඇවිල්ලා වාඩි වෙලා හිටපු ඉගෙනගත්තු විභාගයෙන් පාස් නොවුණත් ඒ දැනුම ලබාගත්ත සමහරට ඔබේ අම්මා වෙන්න පුළුවන්, ඔබේ තාත්තා වෙන්න පුළුවන්, ඔබේ සහෝදරයෙක් වෙන්න පුළුවන්, සහෝදරියෙක් වෙන්න පුළුවන්, අධිකරණයේදී හමු වෙන නීතිඥවරයෙක් වෙන්න පුළුවන්, විනිශ්චයකාරවරයෙක් වෙන්න පුළුවන්. ඒ අයගෙන් අහන්න CFPS ආයතනය කියන්නේ මොන වගේ එකක්ද කියලා. කවුද ඒකේ ඉන්න ගුරුවරු කියලා. ඒ අය පැහැදිලි කරලා දෙයි අත්දැකීමෙන් ප්‍රත්‍යක්ෂව CFPS ආයතනය කියන්නේ මොන වගේ දෙයක්ද කියලා. පහුගිය අවුරුදු 30ක කාලේ පුරාම ඊටාම විශිෂ්ට ගණයේ ආචාර්යවරුන් සමූහයක් අපිත් එක්ක ඉඳලා තිබෙනවා. ජනාධිපති නීතිඥ සාලිය පීරිස් මේ මොහොතේ අපිත් සමග නැති ජීවතුන් අතරින් සමුගත් අපේ ගෞරවනීය ආදරණීය මිත්‍රයා නීතිඥ ගාමිණී වනසේකර, හිටපු ඇමතිවරයෙක් රාජ්‍ය ඇමතිවරයෙක් හැටියට හිටපු නීතිඥ අජිත් පී පෙරේරා මහත්මයා, ඒ වගේම වර්තමානයේ CFPS ආයතනයේ ප්‍රධානිය හැටියට කටයුතු කරන නීතිඥ නන්දමුරු තෙට්ටුවගම මේ හතර දෙනා තමයි 1991 දෙසැම්බර් මාසයේ ශ්‍රී ලංකා නීති විද්‍යාලයට සිසුන් තෝරා ගැනීමේ පරීක්ෂණයට සිසුන් පුහුණු කිරීමට CFPS ආයතනය ආරම්භ කරා. එදායි සිට අද දක්වා මේ පහුගිය අවුරුදු 30ක කාලය ඇතුළත විශිෂ්ට ගණයේ නීතිඥවරු සෑහෙන ප්‍රමාණයක් අපිත් එක්ක ආචාර්ය මණ්ඩලයේ කටයුතු කරලා තිබෙනවා. අදත් කටයුතු කරමින් ඉන්නවා. අර අපේ සහෝදර ආචාර්යවරුන් ඉස්සෙල්ලා කිව්වා වගේ අද උගන්වන අය අර විශිෂ්ට ආචාර්යවරුන්ගේ මඟ පෙන්වීම, ඒගොල්ලෝ උගන්වන හැටි බලාගෙන හිටපු ඒගොල්ලන්ගෙන් ඉගෙනගත්ත ශිෂ්‍යයන්. ඉතින් අපි ආඩම්බර වෙනවා එවැනි අපේම ශිෂ්‍යයන් පිරිසක් අපිට බය නැතුව ඔබ ඉදිරියට ගෙනෙන්නට පුළුවන්කම ලැබීම ගැන CFPS ආචාර්ය මණ්ඩලයේ සමාජිකයන් හැටියට. පළවෙනි කාරණය ඒ විශිෂ්ට ආචාර්ය මණ්ඩලය. දෙවනුව CFPS ඉගෙනීමේ සම්ප්‍රදාය. අපි පටන් ගන්නේ සිද්ධාන්තමය කොටස් සාකච්ඡා කරමින් ඊට පස්සේ අපි පුනරීක්ෂණ පන්ති පවත්වනවා, පුනරීක්ෂණ පාඨමාලාවක් පවත්වනවා, ඒ ඉගෙනගත්ත දේවල් නැවත පුනරීක්ෂණය කිරීම සඳහා. තුන්වෙනුව අපි විභාග පෙරහුරු සම්මන්ත්‍රණ මාලාවක් පවත්වනවා. ඒ අතරේ හැම මාසයක් කර මාසයක්ම CFPS ආයතනය විසින් පමණක් හඳුන්වලා දීපු මොඩල් ටෙස්ට් එකවත් ආදර්ශ විභාග සමූහයකට ඔබට මුහුණ දෙන්නට පුළුවන්. මේක CFPS ආයතනය නීති ප්‍රවේශ විභාගය සඳහා හඳුන්වා දීපු අපේම නිර්මාණයක්. අපේම නිර්මාණයක්. නීති ප්‍රවේශ විභාගයේ පැවැත්වෙන විදිහට සමානව ඒ විදියම ශාලාවල ඒ විදියම විභාග පරීක්ෂකවරුන් යටතේ නීති ප්‍රවේශ විභාගයට හැම අතින්ම සමාන ප්‍රශ්න පත්‍රයකට ඔබට මුහුණ දෙන්නට අවස්ථාව ලැබෙනවා CFPS ආයතනය ඇතුලේ. ඒ විතරක් නෙමෙයි. ඒ ප්‍රශ්න පත්‍රය විභාගය සාමාන්‍යයෙන් බලන විභාග පරීක්ෂකවරුන් ලවා ලකුණු කරලා ඔබට තැපෑලෙන් නිවසට අපි ලකුණු දාලා ලැබෙන්නට සලස්වනවා. මේ සම්ප්‍රදාය ආරම්භ කරේ අදත් එකම එක හැටියට පවත්වගෙන යන්නේ CFPS ආයතනය. ඒ විශිෂ්ටත්වයට ලං වෙන්නට කිසිවෙකුට පුළුවන් කමක් ලැබිලා නැහැ. ඊට අමතරව මාසයක් කර මාසයක් පවත්වන මාසික පරීක්ෂණ ස්පොට් ටෙස්ට් හැටියට අපි පවත්වන පරීක්ෂණ මේ සියල්ලෙන්ම අපි ඔබට අවස්ථාව දෙනවා
ඔබ මුල ඉඳලා පටන් ගත්ත ඉගෙනීම මොන මට්ටමේ තියෙනවද? අහවල් මාසයේ ඔබේ ලකුණු කීයද? ඔබ මොන මට්ටමේද ඉන්නේ? ඊළඟ මාසයේ ඔබේ ලකුණු කීයද? ඔබ මොන මට්ටමේද ඉන්නේ? ආදී ලෙස ඔබ ගැනම මිනුමක් දැනුමක් ඇති කරගන්නට අපි ඔබට අවස්ථාව දෙනවා. ඒක ඉතාම වැදගත් අවස්ථාවක් හැටියට පෞද්ගලික කාලේ පුරාම CFPS ආයතනයේ නීති ප්‍රවේශ විභාගයේ සමත් වෙලා නීති විද්‍යාලයට ගිය අපේ ආදරණීය දරු දැරියන් සාක්ෂි දරාවි. ඒ විදිහට අපේ ඉගෙනීමේ සම්ප්‍රදාය කිසිවෙකුට ලං විය නොහැකි ඉතාම විශිෂ්ට ඉගෙනීමේ සම්ප්‍රදාය. අපේ නිබන්ධන සමූහය මේ විෂයන් සම්බන්ධයෙන් උදාහරණයක් ලෙස ජෙනරල් නොලෙජ් ගත්තොත් සාමාන්‍ය දැනීම ගත්තොත් අර අපේ සිසුවිය කිව්වා වගේ කෙලවරක් නැති විෂයක්. හැබැයි ඒ කෙලවරක් නැති විෂය සම්බන්ධයෙන් තිබෙන දැනුම අපේ ගුරුවරු එකට එක්කහුව කළා නිබන්ධන හරහා ඔබට දුන්නාම ඒක අතැඹුලක් වගේ ඔබට දැනගන්නට හැකියාව ලැබෙනවා. ඒ නිසා තමයි මේ අවුරුද්දේ පහුගිය 2020 අවුරුද්දේ ලංකාවේ සාමාන්‍ය දැනීම ප්‍රශ්න පත්‍රයෙන් වැඩිම ලකුණු ලබාගත්ත ඒ වගේම සාමාන්‍ය බුද්ධිය හෙවත් ජෙනරල් ඉන්ටෙලිජන්ස් කියන ප්‍රශ්න පත්‍රෙත් වැඩිම ලකුණු ලබාගත්ත එකම ළමයා CFPS ආයතනයෙන් බිහි වෙන්නේ. ඉතින් ඒක අහම්බයක්. එහෙම නැත්නම් හදිසි අනතුරක් නෙමෙයි. හදිසියෙන් සිද්ධ වෙච්ච දෙයක් නෙමෙයි. ඊටාම වැදගත් ඉගෙනීමේ සම්ප්‍රදායක කොටසක්. ඒ වගේම අපේ IQ එහෙම නැත්නම් සාමාන්‍ය බුද්ධිය නන්ද මුරුත්තේට්ටුවේගම මහත්මයා ඒ වගේම අපේ නලින් පතිරණ මහත්මයා ඊට ඉස්සෙල්ලා ඔබට කතා කරපු අද නන්ද හදිසි තත්වයක් නිසා අපිත් එක්ක එකතු වෙන්නේ නැහැ. මේ දෙන්න IQ එහෙම නැත්නම් සාමාන්‍ය බුද්ධිය සම්බන්ධයෙන් ඔබට පුහුණු කළ යුත්තේ කෙසේද කියන එක ගැන තාම හොඳ අවබෝධයකින් යුතුව ඔබ අභ්‍යාස මාර්ගයෙන් ඔබට දිගින් දිගටම මේ ප්‍රශ්නේන රටාවන් පැහැදිලි කරලා ඔබට උගන්වන බවට අපට සහතික වෙන්න පුළුවන්. ඊළඟට අපේ වරුණ සහ පැට්‍රික් කියන අපේ ඉංග්‍රීසි භාෂාව ගුරුවරු දෙන්න ඒ විශිෂ්ට ඉගැන්වීමේ සම්ප්‍රදාය ඉදිරියට ගෙනියනවා. මමත් සිංහල භාෂාවෙන් ඔබත් එක්ක සම්බන්ධ වෙන්නේ CFPS ආයතනයේ. ඉතින් මේ විදිහට මේ තිබෙන විශේෂ ලක්ෂණ නිසා හුදෙක්ම පහුගිය අවුරුදු 30ක කාලය ඇතුළත CFPS ආයතනයේ ප්‍රතිඵල සම්බන්ධයෙන් ඔබ හොයා බැලුවොත් ඔබ තේරුම් ගනිවි මේක තමයි තැන. මේක තමයි තැන. මුල රෑන්ක්ස් වල ඉන්න. ඒ කියන්නේ පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි පස්වෙනි 6 7 8 9 10 රෑන්ක්ස් වල ඉන්න විභාගයෙන් ඒ මට්ටමේ පාස් වෙන ශිෂ්‍ය ශිෂ්‍යාවන් බිහි කරනවා පමණක් නෙමෙයි වැඩිම පිරිසක් නීති විද්‍යාලයට එකතු කරන්නේ අපේ CFPS පාඨමාලාවෙන් බව අපිට ඉතාම පැහැදිලිව කියන්නට පුළුවන්. ඉතින් මේක තමයි CFPS සම්ප්‍රදාය. පැට්‍රික් අපේ හිතවත් BSR පැට්‍රික් මහත්මයා දැන් ඔබට ඉංග්‍රීසි භාෂාවෙන් ඒ ගැන කතා කරනවා. Thank you, Mr. Janranjana. I think Mr. Janranjana was very humble about himself, but I can tell you that he's one of the best Sinhala language lecturers in Sri Lanka. First of all, I would like to congratulate you all. I would like to congratulate you all for deciding to listen to us. Now, over the years, during the last 30 years, a lot of students have listened to us, have joined us, and have changed their lives. So we are confident that we could give real meaning to your life. Now, when you talk about an educational institution, I think there are three things that students usually look for when they select an educational institution. The first thing is the stability of the institution. The second one is the lecture panel and the teaching. And the third one is the results. Now, if we take one by one, now if you look at the stability, I think we have been there for the last 30 years. And a lot was said about our institution during this seminar. So I think there cannot be any doubt that if we existed for the last 30 years, this institution has to be stable. The second one is the lecturers and the lecture panel. Now, if you look at the CFPS lecturers and the teaching,
Now I think now every institution says that their lecturers are the best. But I think you all got the opportunity today. You all listened to all our lecturers except Mr. Nanda Muruthettuagama. Now you are in a position to take a decision as to whether we can teach you law entrance subjects. I suppose by now it would have been quite clear to you that if you join the CFPS for your law entrance studies, you are in safe hands. This is not the only thing, because CFPS, when it comes to teaching, as Mr. Janranjana said, we still produce the best student, and all other institutions follow our model. We were the first to start the model tests, and we were the first to start the spot tests. A lot of things that we do here which are now used commonly in the law entrance market are our products. But I would like to tell you one thing. Now, if you look at the law entrance market in Sri Lanka, there are over 100 institutions that teach the law entrance. Over 100 institutions. We are not the only institution, but we are unique. Why do you say we are unique? Because if you take all the other institutions except the CFPS, they are only tutories. They only conduct tuition, but we are different. Law entrance is just one product that is handled by this brand called CFPS. Right? I can talk about one other thing that the CFPS brand is used for. The CFPS brand is one of the recognized teaching centers of the University of London for the LLB program. If you go to the University of London website, you will see clearly that our institution is listed among the institutions that teach the London LLB, right? So you could see that this is just one of the many things that we do. If you take our lecture panel, I have done a postgraduate in teaching and learning from the University of London. There are many other lecturers who have actually got foreign qualifications from foreign universities about teaching and learning. And several of our lecturers have gone to foreign universities for their workshops and got trained in teaching higher education. So then the third one, I think now I spoke about two things. One is the lecture panel, then the stability of the institution. Then I think the question that you would ask us is, what are your results? I think already Mr. Janranjana gave you a brief idea about our results. Now, the important thing is we have been there for the last 30 years. During our second year, we produced the first in the island, and we also produced the best results in the island. The important thing is, after 30 years, we still produce the island first. We send the highest number of students to law college every year. This itself bears ample testimony to the standards that we have been maintaining. Now, anybody could say, just because you produce the island first, that doesn't mean that institution is great. Because it can be a chance. I think now we don't teach in Tamil. About 5 years back, a Tamil medium student became the first in the island. Right? But that institution did not produce the first in the island thereafter. Right? But we can say that the CFPS is a great institution because out of the last 30 years, in 27 years, we produced the first in the island. And consistently, we have been sending the highest number of students to law college. And I think Mr. Janranjana mentioned about the structure of the exam. I think I will mention that also. Basically, the law entrance exam consists of two papers. One is language, and the other paper is general knowledge. So there are basically two subjects in the law entrance. You can select any language as your language medium. You can select English, you can select Tamil, or you can select Sinhala. If you select English language, then you got to do the general knowledge and IQ paper. The second paper is general knowledge and IQ. You got to do that in Sinhala or Tamil.
If you select Sinhala or Tamil as your language, then you got to do the general knowledge and IQ paper in English. So this is something that you got to keep in mind. Then Mr. Janranjan spoke about our past students, our alumni. Obviously, I think there are so many judges, so many state councils, so many diplomats. Now I think we have just lost count of it, right? But we know that more than 6,000 students have gone through the CFPS and have become lawyers. I can remember once when I was in London, there was this person who came and spoke to me and asked me whether I recognize him. So I couldn't recognize him. Later on, he told me that, do you know that now he's he's doing a good job in England, right? In one of the leading universities. He said, I started learning law at CFPS, right? You are one of my teachers. I did law entrance with CFPS, then went to law college, then did a master's. Now I'm in London. I'm also working as a lawyer in England. And he also said, do you know that my wife is also a lawyer and she is also a product of the CFPS, right? This is just 2 students out of the 6,000 plus students who have come to CFPS and who have changed their lives. Mr. Varuna said, let's continue our conversation. So I invite you to join us. Yes, we'll continue the conversation and we will help you to achieve the greatest heights that you can achieve in the legal profession. Thank you. හැමෝම දීර්ඝ වෙලාවක් දැන් අපිත් සමග සජීවීව සම්බන්ධ වෙලා ඉඳලා ආයතනය, නීති විද්‍යාලය, නීතිඥ වෘත්තිය මේ සියලුම කාරණා ගැන පුළුල් අවබෝධයක් ලබා ගත්තා කියලා අපි විශ්වාස කරනවා. සහ අපේ ආයතනයේ තව එක් විශේෂත්වයක් මම ඔබට සඳහන් කරන්න ඕන. ඔබට ඕනෑම අවස්ථාවක මේ ආයතනයේ ආචාර්ය මණ්ඩලයේ ඕනෑම කෙනෙක් ඕනෑම අවස්ථාවක අමතලා පෞද්ගලිකව අමතලා ඔබගේ ප්‍රශ්නයක් निराकरणे කරගෙනීමේ හැකියාව දෙන එක ඉතාම වැදගත් කාරණයක්. මොකද සක්‍රීය නීතිඥ වෘත්තියේ ඉන්න බහුත් ඒ නිසා මේ සම්බන්ධයෙන් දැනුම ලබා ගන්න ගැටලු निराकරණය කරගන්න අවස්ථාවක් තියෙනවා. අපි කාලය තවදුරටත් මිඩම් කරන්නේ නැතුව ඉතාම කෙටි කාලයක් අරගෙන ඔබට යම් ආකාරයක ගැටලුවක් තියෙනවා නම් නීතිඥ වෘත්තිය සම්බන්ධයෙන් හෝ එහෙම නැත්නම් ආයතනයේ අධ්‍යාපන මේ ක්‍රියාදාමයේ සම්බන්ධයෙන් කාර්යපටිපාටි සම්බන්ධයෙන් යම් ගැටලුවක් තියෙනවා නම් ඔබට මේ ප්‍රශ්නය යොමු කිරීමේ හැකියාව තිබෙනවා. අපි මේ කෙටි කාලයක් අරගෙන ඉතාම කෙටි කාලයක් ලබාගෙන ඔබගේ ප්‍රශ්න වලට ගැටලු වලට පිළිතුරු දීමටත් අපි අපේක්ෂා කරනවා. ඔව් ප්‍රශ්නයක් යොමු කරනවා කියලා කියනවා කවුද? ඔව් කතා කරන්න. සම දක්ෂිත මේ ඔව් දක්ෂිත කියන අපේ රිවිෂන් එක දැන් පටන් අර ගන්න ඕනේ මේ මාසේ. දැන් මේ අද පටන් ගත්තනේ රිවිෂන් එක. ඒකේ කොහොමද ඉස්සරහට වැඩපිළිවෙල එක්සෑම් එක ටාගට් කරලා, මොකද අලුතෙන් ජොයින් වෙන්න ඉන්න කට්ටිය ඉන්නෝනේ. ඒගොල්ලන්ට මේ කොහොමද පරණ තියරි කොටස් ආවරණය කරනවද රිවිෂන් එකේ? එතකොට කොහොමද ඒගොල්ලන්ට මේ කොන්ෆිඩන්ස් එකක් තියාගන්නේ එක්සෑම් එකට? CFPS එක ඉන්ස්ටිටියුට් එක පැත්තෙන් සර්ලගේ පැත්තෙන් කොහොමද මේ ළමයින්ව ගයිඩ් කරන්න කියලා පොඩ්ඩක් මේ දැනගන්න පුළුවන්ද? දක්ෂිත මම ඊටාම කෙටියෙන් කියන්න. දැන් මේ ආයතනයේ තියෙන තවත් සුවිශේෂී කාරණයක් තමයි යම් ආකාරයකින් මේ ක්ලාස් එකට ඕනෑම අතරමැද අවස්ථාවක ළමයෙක් ජොයින් වුණොත් සම්බන්ධ වුණොත් ඒ දරුවට මොකද වෙන්නේ? මේක ගැටලුවක් නේ. ඒ කියන්නේ එවන් අවස්ථාවක එහෙම කවුරු සම්බන්ධ වුණොත් ඒ ඔහු මේ දැනුම ලබා ගන්නේ කොහොමද? එතනයි ආයතනයේ අනෙක් විශේෂත්වය. අපි මේ ආයතනය ආකාර කිහිපයකින් පවත්වාගෙන යනවා. ජනරන්ජන සර් සඳහන් කළා වගේ අපි තියරි සිද්ධාන්ත උගන්වනවා, ඉන්න අනතුරුව පුනරීක්ෂණ පටන් ගන්නවා, ඊළඟට මොඩල් ටෙස්ට් පුනරීක්ෂණ මේ අභ්‍යාස කරමින් මොඩල් ක්වෙස්චන්ස් ආදර්ශ ප්‍රශ්න කරමින් මේ සියලුම ආකාරයකින් මේ සිලබස් එක කවර් කරනවා. ඒක නිසා කිසි අවස්ථාවක කිසි කෙනෙකුට මග ඇරෙන කොටසක් නැහැ. අපේ පන්තියට සම්බන්ධ වෙලා ඉන්න අය දන්නවා. අපි මේ පන්තියේ තියෙන අනෙක් විශේෂත්වය තමයි අපිට අවශ්‍ය හැමතිස්සෙම අපි කියන්නේ දිවයිනේ ප්‍රමුඛයා බිහි කරන ඒ කාරණයට වඩා අපිට තියෙන අරමුණ අපේ පන්තියේ සියලුම ළමයින්ව මේ විභාගයෙන් ගොඩ කිරීමයි අපේ.
අපිට සුවිශේෂී පුද්ගලයෝ නෑ මේ පන්ති. අපිට සුවිශේෂී චරිත නෑ. මේ පන්තියේන සියලුම දරුවන් අපේ දරුවන් ඔය සියලුම දරුවන් සමත් කිරීමයි අපේ එකම අරමුණ. ඒ නිසා අපිට මේ දැනුම ලබා දෙන්න අවස්ථාවක් කියලා දෙයක් නෑ. සමහර දරුවන් මගෙන් අපේ මේ අනිකුත් ගුරුවරුන්ගේ රෑ 10ට 11ට ප්‍රශ්න අහනවා. අපි කිසි අවස්ථාවක වුණා මග අරින්නේ නෑ. අපිට සෑම අවස්ථාවකම අපි වුන්ට ඒ දැනුම ලබා දෙනවා. ඉතින් ඒක නිසා දක්ෂිතා හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. කිසිම ආකාරයෙන් අලුතෙන් සම්බන්ධ වෙන අය බය වෙන්න එපා. පුනරීක්ෂණ පන්ති ආරම්භ කරා. නැවත වතාවක් සිද්ධාන්ත සහිතවයි අපි ඕගොල්ලෝම පුනරීක්ෂණ කටයුතු වල ඉස්සරහට ගෙනියන්නේ. මම හිතනවා ඒක ප්‍රමාණවත් ඇති කියලා ඕන අවස්ථාවක CFPS ආයතනය මතන්න අපි පෞද්ගලිකව මතන්න අපි ඔබට ඒ සම්බන්ධයෙන් වෙන දැනුම ලබා දීමට අපේක්ෂා කරනවා. Okay, thank you sir. තවත් ප්‍රශ්න දෙනවා සුළු කාලයක් ලබා දීමේ හැකියාව තිබෙනවා අපිට. තව එක ප්‍රශ්නයක් වෙමලා තියෙනවා මම හිතන්නේ ඒකට වරුණ ඒකට පිළිතුරු ලබා දුන්නොත් හොඳයි. අහනවා LLB විභාගය කරලා ලෝයර් කෙනෙක් වෙන එකද එහෙම නැත්නම් මේ ලෝ කොලෙජ් එකෙන් ලෝයර් කෙනෙක් වෙන එකද මම ජනරන්ජන් සර්ටත් කෙටියෙන් අවස්ථාව දෙන්නම් වරුණ ඒකට ඉංග්‍රීසි වලින් එක පැහැදිලි කරන්න. කියන්නේ මොකද්ද ලෝයර් කෙනෙක් වෙන්න තියෙන ක්‍රමය මොකද්ද? කොහොමද ලෝයර් කෙනෙක් වෙන්න පුළුවන්? Thank you, Naren. So the question is quite similar. What is the easiest way to become an attorney? I think going to law college, going through the 3 years of law college is the fastest route, right? But now you will realize that the law entrance exam is a highly competitive exam where we as the lecturers and CFPs try to, get most of you pass through it. But having said that, there are other ways of going into law college. One, as you have asked, is doing an LLB from a recognized university. I say that with the importance because you have various other universities that are doing it, but always make sure it's a recognized university. So then, if you get your LLB, you don't have to spend 3 at the moment. At the moment, you don't have to spend 3 years in law college. You can do the exams in a shorter period of time and become an attorney at law. Now, throughout all these years, whenever a student has asked, should I do an LLB? Every one of us would say yes. And I'll tell you why, right? An LLB is an academic qualification. You will always have that after your name. So and so, LLB, then attorney at law. That LLB comes in handy. For example, if you want to apply to a company, one of their basic requirements would be an LLB. Attorney at law would be there for sure, right? But an LLB. Foreign company, the UN, basic requirement, an LLB, right? So if you guys ever have an idea of doing an LLB, it can be Colombo University, Open University, a foreign university, doesn't matter, right? Do it. Do it. Do the law college also, right? Do the law entrance parallelly if you want. And then you all can decide how things are going and sort it out there. I hope I have answered it. Again, speak to me in more detail. I will help you. Janarandana sir might want to explain in singular. If not, right? But if not, I think that should help. I hope that answered your question, whoever it was. Yes? No? Right? Thank you, Varuna. මම හිතන්නේ අපි ප්‍රශ්න දෙකකට විතර උත්තර දුන්නා. ඒ වගේම අපි ඊටාම පැහැදිලිව ඔබ හැමෝටම කියලා දුන්නා. කොයි වගේද මේ වැඩේ සිද්ධ වෙන්නේ? නීතිඥ වෘත්තිය අවස්ථා, ඊළඟට CFPS ආයතනය, නීති ප්‍රවේශ විභාගය, මේ සියලු කාරණා සම්බන්ධයෙන් මම හිතන්නේ අපි ඔබට ඊටාම පැහැදිලිව අදහස් පළ කළා, කරුණු ඉදිරිපත් කරා. මම හිතන්නේ අපි පැයකින් විතර වැඩේ ඉවර කරන්න හිටියේ. දැන් 8යි කාලයි. අපි පැය 1යි කාලයක් ගත කරලා තියෙනවා ඔබත් සමග. ඉතින් අපිට ඊටාම ප්‍රීතිමත් අවස්ථාවක් මේක. ප්‍රීතිමත් සන්ධ්‍යාවක් ඔබ සමග මේ සාකච්ඡාවෙන් ඉදීමට අවස්ථාව ලැබීම ගැන අපි දැන් වැඩේ අවසන් කරන්නටයි යන්නේ. ඊට ඉස්සෙල්ලා ඔබ හිතනවා නම් එහෙම මේ නීති ප්‍රවේශ නීතිඥ වෘත්තියට ඔබ ඇතුළත් වෙන්නට උණයි කියලා දැනටමත් ඔබ ඒ ගැන හිතලා තියෙනවා නම් ඔබ තෝරගෙන තිබෙනවා නම් අපි ඔබට ආරාධනා කරනවා CFPS Law School එක එකතු වෙන්න. මේ ඉහළම මට්ටමේ ගුරුවරුන්, මේ ඉහළම මට්ටමේ ඉගෙනීමේ රටාව, මේ ඉහළම මට්ටමේ අපටම ආවේනික වෙච්ච මොඩල් ටෙස්ට් සහ ස්පොට් ටෙස්ට්, පුනරීක්ෂණ, විභාග පෙරහුරු ආදීන් සමන්විත මේ විශිෂ්ට ඉගෙනීමේ සම්ප්‍රදාය අත්විඳින්න. අර බෞද්ධ සාහිත්‍යයේ සඳහන් වෙන විදිහට
ඒහි පස්සිකෝ එන්න බලන්න CFPS ආයතනයේ මොන වගේ තැනක්ද කියලා ඔබ අත්දැකීමෙන් දැනගන්න අපි ඔබට ආරාධනා කරනවා. හොඳයි. තවදුරටත් ඔබට වැඩි විස්තර දැනගන්නට අවශ්‍ය නම් මම දුරකථන අංක දෙකක් දක්වන්නට කැමතියි. ඔබට අවශ්‍ය නම් සටහන් කරගන්නට පුළුවන්. මෙන්න මේ දුරකථන අංක වලින් CFPS Law School සම්බන්ධයෙන් ඔබට තවත් වැඩි දුර විස්තර දැනගන්නට පුළුවන්. 0114 61 88යි 66 0114 61 88යි 66 ඒ වගේම ජංගම දුරකථන අංකය 073යි 668යි 996 073යි 668යි 996 හොඳයි එහෙනම් අපි බලාපොරොත්තු වෙනවා ඔබ අප සමග තව දුරටත් රැඳී සිටීවි. ඔබට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිත් සමග කතා කරાવી. ඔබේ අනාගතය සැලසුම් කර ගැනීමේදී CFPS ආයතනය ඔබේ ගමන් සගයෙක් හැටියට ඔබ සලකාවි කියලා. හොඳයි. බොහොම ස්තුතියි අපි ඔබෙන් සමුගන්නටයි මේ අවස්ථාවේ සූදානම් වෙන්නේ. මෙතෙක් වෙලා පැයකටත් වැඩි කාලයක් අපිත් එක්ක රැඳී සිටි ඔබට බොහොම ස්තුතියි. සුබ රාත්‍රියක්. ඒ වගේම CFPS ආයතනය සමග සම්බන්ධ වෙන ලෙස නැවත අපි ඔබට ආරාධනා කරන්නට කැමතියි. අපි සියලු දෙනා ඔබෙන් සමුගන්නට කැමතියි. ඒ වගේම අපිට මේ අවස්ථාවේ තාක්ෂණික සහාය සැපයූ අපේ සිසිර මහත්මයාටත් ස්තුතිය පළ කරන ගමන් CFPS ආයතනය වෙනුවෙන් නැවත වාරයක් මම ඔබට ස්තුතියි කියන්නට කැමතියි. බොහොම ස්තුතියි.